Welcome to email channel. Unauthorized item එකක් remove වෙච්ච ඉතින් නොහිතන items තමයි ගොඩක්ම මේ ටිකේ හම්බ වෙන්නේ කට්ටිය share කරන්නේ. ඒක තමයි වැදගත් වෙන්නේ නොහිතන items තමයි බොහොම භයානක. ඒ වලින් තමයි ගැලවෙන්න ඕන. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහා description එකේ mention කරලා තියෙන email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න. subject එක video remove එකට mention කරලා ලෙව්වොත් හොයාගන්න පහසුයි. ඉතින් list කරන්න මොනවද කියන එකටත් උත්තරයක් තියෙනවා. list කරන්න ඕන item ගැන වෙනම තියෙනවා playlist දෙකක්. epel mute session සහ epel research ඊට අමතරව replica ගැන අලුතෙන් playlist එකක් පටන් ගත්තා replica awareness කියලා තාම මම දැන් එක වීඩියෝ එකයි තියෙන්නේ ඒකත් බලන්න එතකොට ඔයාට මේක කරන්න කලින් ලොකු knowledge එකක් items ගැන ලැබෙනවා selling tips selling tricks ඒව ගැන වෙනම තියෙනවා playlist ඒව ගැනලුත් දාන්න ඉතින් මම හිතනවා one stop shop එකක් විදිහට මේකෙන් ගොඩක් දේවල් ඔලුවට දාගන්න හැකියාව ලැබේ right we have to list your listing we have to remove your listing because it didn't follow Vero unauthorized item policy unauthorized copies or counterfeits are illegal and not allowed on eBay eBay ki danna baha කියන එක your listing was reported by Lil Sweetie HB Feed LLC for violating their copyright ඒකෙන් තමයි ඉවල තියන්නේ මේක කරන්න බෑ කියන එක email address එක තියෙනවා හැම වෙලෙම කියන වගේ apologize කරන්න ඒක තමයි ගොඩක් වැදගත් වෙන්නේ ඒක තමයි එතකොට තමයි court orders දෙන එකත් නවත්ත ගන්න පුළුවන් වෙන්නේ email sorry item එකේ නම තියෙන්නේ hummingbird feeders Mary's feeder perch built in ant moat outdoor bird garden ඒ විදිහට තමයි එපික් කියන දාලා තියෙන්නේ නම මේක තමයි item එක. ඇත්තටම මේ වගේ දේවල් හිතා ගන්න තමයි පහසුයි. මේවට rights තියනවද කියලා. ඉතින් ඒ හැම එකක්ම දාගන්න ඊට අමතරව do not list කියන playlist එකෙම තියෙනවා මෙච්චර කල් කරපු items උයි තව සහෝදරයෙක් හොයාගත්ත item 500ක් විතර එතන images අන්න ඒ ටිකත් බලාගත්තොත් තව පහසුවෙන් මේක කරගන්න පුළුවන්. ඒතර community එකක් විදිහට ලංකාව ඇතුලේ ගොඩක් risk free sell කරන community එකක් බිහි කරන්න අපිට හැකියාව ලැබේ. මම හිතනවා දැනටමත් යම් ප්‍රතිශතයක් ඉන්නවත් කියලා. ඒකට බොහොම ස්තුතියි බොහොම ඉවසීමෙන් කරනවට. Don't try this at to list. එක දැන් try කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ epel hub එකත් subscribe කරන්න. යක්ෂකා channel එකේ යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත දෙයට අපිට challenge. And all the very best. Bring more to Sri Lanka. Happy selling.